වීඩියෝ එඩිටින් කියන්නේ මොකක් හරි වීඩියෝ එකක් තමන්ට ඕන විදිහට වෙනස් කරනවා කියන එක. ඒත් අපිට නිකම්ම වීඩියෝ එකක් අරන් එඩිට් කරන්න බෑ. ඒ මොකද කිව්වොත් වීඩියෝ එකක් එඩිට් කරන්න නම් ඒකටම වෙන් කරපු software එකක් download කරන් ඒක වගේ PC එකට install කරගන්න වෙනවා. හුඟක් famous video editing software විදිහට Premiere Pro, Final Cut Pro X, Corel Video Studio, Filmora වගේ software ගන්න පුළුවන්. මම දැන් කියපු කිසිම software එක trial ඇරුණම සල්ලි ගෙවන්නේ නැතුව ඒක legal විදිහට පාවිච්චි කරන්න බෑ. මං කලින් කියපු හැම software එකකම license එක ගන්න නම් අඩුම ගානේ ඩොලර් 20ක්වත් pay කරන්න වෙනවා. ඉතින් ඔන්න ඔය හේතුව නිසා මං හිතුවා Filmora software එක free ගන්න හැටි කියලා දෙන්න. ඒ වගේම වීඩියෝ එකේ අවසානයට නම් අනිවාර්යයෙන්ම බලන්න. ඔයා තාමත් Geeks tutorial subscribe කරලා නැත්නම් දැම්මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහෙනම් අපි යම් වීඩියෝ එකට. මුලින්ම ඔයාලා පල්ලෙහා description එකට ගිහිල්ලා එතන තියෙන link වලින් මේ file එක download කරගන්න ඕනේ. ඊට පස්සේ Filmora install කරගන්න පුළුවන්. මම මේක දැන් install කරගන්නවා. ඒක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලා මේ Filmora 9 Fixer Tool program එක administrator run කරගන්න ඕනේ. මට කලින් කියන්න බැරි වුණා. ඔයාලා මේ Filmora 9 Fixer Tool file එක download කරනකොට ඒක ඔයාගේ virus guard එකෙන් block කරයි. ඒක නිසා ඒ file එක download කරනකොට virus guard එකයි Windows Defender එකයි off කරලා තියාගන්න මතක තියාගන්න. මේ ප්‍රෝග්‍රෑම් එක ඇඩ්මින් රන් කරට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ. ඔයා මුලින්ම කරන්න ඕනේ WS Helper Compact කියන එක uninstall කරන එක. ඒක uninstall කරාට පස්සේ මෙතන menu එකේ මුලින්ම තියෙන activate reactivate license කියන option එක තෝරලා enter press කරන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් Filmora open කරලා බලන්න. හුඟක් වෙලාවට මේක පළවෙනි වතාවෙම හරියන්නේ නැහැ. එහෙම වුණාම ඔයා ආයෙත් Filmora 9 Fixer tool එක open කරලා activate reactivate Filmora option එක තෝරන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක 9 වතාවක් try කරන්න. ඒ එක වතාවකින් හරිය වගේ software එක activate වෙයි. මතක තියාගන්න ඔයා මේක කරනකොට වගේම Filmora open කරන හැම වෙලාවකම PC එකට internet connect කරලා තියාගන්න. ඉතින් මම ආයෙත් කියනවා ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම Filmora activate එක ගැන ප්‍රශ්න එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න.